හායි යාළුවනේ ආයිබෝන් කියලා පිළිගන්න හැමෝම. ඉතින් මම අද කියලා දෙන්න ආවේ ඔයගොල්ලන්ගේ PC එකේ lag එක නැති කරගන්නේ කොහොමද කියලා. PC එකේ ගේම් ගහන්න බෑ. එතකොට වැඩක් කරන්න බැරුව lag වෙනවා නම් මෙන්න මේ ස්ටෙප් ටික කරලා බලන්න. හරියයි අනිවාර්යෙන්ම. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලන්ගේ කීබෝඩ් එකේ Windows 1යි R1යි එකපාර ප්‍රෙස් කරන්න. ඊට මෙන්න මේ වගේ ඩයලොග් බොක්ස් එකක් එනවා. run කියනවා. run කියලා එකක් එනවා. ඉතින් මේක වලට ගන්න පුළුවන් සර්ච් අයිකන් එක උඩ ක්ලික් කරලා රන් කියලා ගහලා ගන්න පුළුවන්. ඉතින් ඔය කොයි විදිහට ගත්තත් එකම තමයි එන්නේ. ඊගාවට අපි මෙතන අපි ටයිප් කරගන්න ඕනේ මේ ඕපන් කියලා මෙතන මේ තියෙන තැන. ඔයගොල්ලෝ ටයිප් කරගන්න කීබෝඩ් එකේ තියෙනවා අර percentage mark එකයි TEMP percentage. මේක ටයිප් කරලා enter කරන්න. එතකොට ඔයාලට මේ වගේ ෆයිල් ගොඩාක් ලෝඩ් වෙයි. ඉතින් ඔයගොල්ලන්ට තියෙන මේක control A press කරාම all mark වෙනවා. ඊට පස්සේ මේක delete key එක ඔබාම delete වෙලා යනවා. ඉතින් ඒ විදිහට කරාම recycle bin එකට යනවා. ඉතින් empty recycle bin කරාම ඒ ටික අයින් වෙලා යනවා. ඊගාවට තව ආයෙ පාරක් ඔයගොල්ලෝ බලන්න Windows 1යි R1යි. ඊට පස්සේ මෙතන ගහන්න percentage නැතුව TEMP කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ටෙම්ප් එකෙන් ලෝඩ් වෙනවා ආයිම ෆයිල් සෙට් එකක්. ඉතින් ඒකත් control A press කරලා delete key එක ඔබලා ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා dialog box එකක්. මේක ටික් එක දාලා skip කරන්න. ඊට පස්සේ මෙතන recycle bin එකේ ඒක එන ටික empty කරලා දාන්න. ඒ කියන්නේ අයින් කරලා දාන්න. ඊට පස්සේ නැවත වතාවක් Windows 1යි R1යි press කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලා type කරගන්න මෙන්න මේ ටික PREFETCH prefetch කියන එක. ඕකේ press කරාම මෙන්න මේ විදිහට set එක load වෙනවා. ඒක control A press කරලා delete key එක ඔබලා දාන්න. ඊට පස්සේ මේන එක tick එකක් දාලා skip කරන්න. ඉතින් මේ විදිහට කරාම ඔයාගේ තියෙන temporary files ඔයා දන්නතෝ download වෙනවා සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් එකදී. ඒ වගේ දේවල් ඕගොල්ලෝ මේ විදිහට කරාම අයින් වෙලා යනවා. ඊගාට අපි මෙතන disk PC කියන icon එක ක්ලික් කරලා මෙතෙන්ට ගිහිල්ලා ඊට පස්සේ local disk C එකේ properties යන්න. properties ගිහිල්ලා මෙතන disk cleanup කියලා එකක් පෙන්නනවා. මෙන්න මේක ටික් කරාම ඒ කියන්නේ ක්ලික් කරාම එතන මේ calculate වෙනවා. ඉතින් මෙතන පෙන්නනවා මගේ GB 2.7 බිඳුවක්. ඉතින් මං ඒ ඔක්කොම all ටික දාගෙන ඕකේ දෙනවා. ඉතින් මේ ටික ක්ලියර් වෙලා යනවා. ඉතින් මේකෙනුත් කැෂ් ෆයිල් එතකොට ටෙම් ෆයිල් ඒ වගේ දේවල් ගොඩක් අයින් වෙනවා වැඩ කර නැති දේවල්. එතකොට ඔයාගේ PC එක තවත් ස්පීඩ් අප් වෙනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරලා තියෙන වැඩ කර නැති දේවල් ඒ වගේ දේවලුත් අයින් කරලා දාන්න. එතකොට ගොඩක්ම ස්ටෝරේජ් එකත් අපිට ෆ්‍රී වෙනවා. ඒ වගේම PC එකත් ස්පීඩ් වෙනවා. ඉතින් මොකකට ගේම්ස් ගහන්න. එතකොට ඒ වගේම එඩිටිං ඒ වගේම ඔෆිස් වැඩ ඕන දෙයක් කරගන්න පුළුවන් මේ විදිහට ඔයගොල්ලන්ගේ ලැප් එක ලැග් වෙන එක හදාගත්තාම. මොකද නැත්තම් PC එක ලැග් වුණාම මොනවත් කරගන්න බෑ. හරි බලමු මේක ක්ලීන් වෙනවා. මේක පොඩි වෙලාවක් යනවා. මේකේ සයිස් එක වැඩි නිසා. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි ඔයගේ PC එක ක්ලීන් අප් කරලා යූස් කරන්න. ඕගොල්ලන්ගේ ගොඩක්ම කළා නැති නිසා ෆයිල් පිරීලා ඇති. ඉතින් මේ විදිහට මං කියපු ස්ටෙප් ටික අනුගමනය කරලා PC එක ක්ලීන් අප් කරගන්න. ඉතින් යාළුවනේ මතක තුමා subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් යාළුවනේ අදට ගිහිල්ලා එන්නම්. bye.